ආයිබෝවන් අපේ ටේස්ට් YouTube channel එකට ඔයාව සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාට කියලා දෙන්න යන්නේ චොකලට් පුඩිමක් හදන විදිය. ඔයා අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. බලමු අපිට අවශ්‍ය මොනවද කියලා. කිරිමි ලීටර් 300යි. සීනි ග්‍රෑම් 150යි. පිටි ග්‍රෑම් 140යි. වැල්ල තේ හැඳි භාගයයි. බේකින් පවුඩර් තේ හැඳි 1යි. බේකින් සෝඩා තේ හැඳි 4න් 1යි. චොකලට් පවුඩර් ග්‍රෑම් 35යි. ලුණු තේ හැඳි භාගයයි. දෙහියුස මේස හැඳි 1යි. කුකින් චොකලට් ග්‍රෑම් 150යි. සරසා ගන්න පොඩියට කපාගත් වයිට් චොකලට් ටිකක්. පිටියකට චොකලට් පවුඩර්, බේකින් පවුඩර්, බේකින් සෝඩා, ලුණු දාගෙන හලා ගන්න ඕන. මෙන්න මං හලාගත් පිටි එක. මේ මං හලාගත්ත පිටි එකට සීනි වැනිලා දාගෙන කලවම් කර ගන්නවා. දැන් කිරි ටික ටික දාගෙන අනා ගන්නවා. දෙහියුසත් එකතු කර ගන්නවා. මේ වගේ හොඳට කලවම් කර ගන්න ඕන. මෙන්න මේ පදමට තියෙන්න ඕන. කේක් ට්‍රේ එකට තෙල් ගා ගන්නවා. හොඳට තෙල් ගා ගන්න ඕන. දැන් මේ වගේ රවුමක් කපාගත්ත ඔයිල් පේපර් එකක් දා ගන්නවා. දැන් චොකලට් පුඩින් එක දා ගන්නවා. මේ වගේ ඊයම් කොලයකින් වහ ගන්නවා. මේ වගේ කූලින් ට්‍රැක් එකක් වාජනයක තියාගෙන වතුර දාගෙන කේක් පුඩිම තියා ගන්නවා. දැන් උඩින් පියනකින් වහගෙන තඹ ගන්න ඕන.
දැන් අපි බලමු තැඹිලාද කියලා. මේ වගේ ටූත් පීක් එකකින් ඇනලා බලන්න තැඹිලාද කියලා. ටූත් පීක් එකේ ගෑවිලා නැත්තම් තැඹිලා. හොඳට නිවුනාම පුඩින් එක තැටියෙන් අයින් කරගමු. දැන් ඔයිල් පේපර් එක ගලව ගමු. චොකලට් එක ඩබල් බොයිල් කරගමු. මේ විදිහට පෑන් එකට වතුර දාගෙන ලිපේ තියා ගන්නවා. වතුර එක රත් වුණාම මේ විදිහට චොකලට් වාජනය තියා ගන්නවා. කිරිමේස හැඳි 4ක් දා ගන්නවා. දැන් හොඳින් දිය කර ගන්නවා. සීනිත් මේස හැඳි 4ක් දාගෙන තමයි මේ තියෙන්නේ. දැන් නූලක් අරගෙන මේ විදිහට පුඩින් එක දෙකට වෙන් කර ගන්නවා. දැන් ඩබල් බොයිල් කරගත්ත චොකලට් ටික දා ගන්නවා. දැන් මේ විදිහට උඩින් තියාගෙන උඩටත් චොකලට් දා ගන්නවා. මම වයිට් චොකලට් වලින් සරස ගන්නවා.
මම මේ හදාගත් චොකලට් පුඩින් එක මගේ වීඩියෝ එක නැරඹුව ඔයාට ස්තුතියි. අපි ආයෙත් අලුත් රෙසිපි එකකින් හමු වෙමු.